2022 වර්ෂයේ බස්නාහිර මධ්‍යම වයඹ උතුරු මැද දකුණ ඌව සබරගමු කියන පළාත්වලට අදාළව පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුව මගින් සම්පාදනය කර තියෙන 13 ශ්‍රේණිය සංයුක්ත ගණිතය විෂයට අදාළව ප්‍රශ්න පත්‍ර සංයුක්ත ගණිතය 2022 පළාත් අධ්‍යාපන දෙපාර්තමේන්තුව ප්‍රශ්න පත්‍ර සහ පිළිතුරු 13-2 කියන මේ ප්‍රශ්න පත්‍ර කට්ටලය තුළ අන්තර්ගතයි. අධ්‍යාපන අමාත්‍යාංශය මගින් ප්‍රකාශයට පත් කරලා තියෙන ආදර්ශ ප්‍රශ්න පත්‍රයකුත් මේ ප්‍රශ්න පත්‍ර කට්ටලයටම අන්තර්ගත කරලා තිබීම මේ ප්‍රශ්න පත්‍ර කට්ටලයේ දකින්න පුළුවන් විශේෂත්වයක්. ඒ වගේම මේ ප්‍රශ්න පත්‍ර කට්ටලයේ අන්තර්ගත සියලුම ප්‍රශ්න පත්‍ර සඳහා පිළිතුරුත් මෙහිම අඩංගු කරලා තියෙනවා. උසස් පෙළ සංයුක්ත ගණිතයට ඉහළ ප්‍රතිඵලයක් ලබා ගන්න ඔයා පරිශීලනය කළ යුතුම ප්‍රශ්න පත්‍ර කට්ටලයක් විදිහට මේ ප්‍රශ්න පත්‍ර කට්ටලය හඳුන්වලා දෙන්න පුළුවන්.